සුබ දවසක් ඔයාලා හැමෝටම. දැකලා තියෙනවද බලන්න ඔයාලා හිම කඩන විදිය? මේක අපිට ආරංචි වුණේ නම් ඇන්ටාර්ටිකාවෙන්. ඇන්ටාර්ටිකාවේ මිදුන හිම නැවක් ආධාර කරගෙන තමයි කඩලා ඉවත් කරන්නේ. ඒකත් බලන ගමන් අද වීඩියෝ එකට යමුකෝ එහෙනම්. බලන්න ඔයාලටත් මේ වගේ කුණු බාස්කට් එකතු කරන්න පුළුවන්ද කියලා. හරිම ලස්සනට තමන් ගැන විශ්වාසයක් ඇතුව කරන කැටේමක් බලමුද? මෙහෙමත් ගල් අල්ලනවා දැකලා තියෙනවද ඔයාලා? බලන්නකෝ. බලන්නකෝ යාළුවනේ මේකත් මා පුත්ම ගැහිල්ලක් නේද? මෙහෙමත් කිරිවක් කරනවා දැකලා තියෙනවද බලන්නකෝ. කොහොමද කැරකින වේගය? මේක බලලා ඔයාලත් කැරකිල්ල එහෙම හදා ගන්නවා නෙමෙයි. බලන්නකෝ මේ වාහනේ යන යකා කවුද කියලා. යකෙක් නෙමෙයි ගහකින් නිර්මාණය කරලා තියෙන අපූරු කැටේම. රෙදිනවන්න කම්මැලි අයට නම් මෙන්න නියම ක්‍රමයක්. ඒ පැත්තට මේ පැත්තට දැම්ම වැඩේ ලේසි. ඊටම කලාතුරකින් දක්නට පුළුවන් දෙයක් තමයි මේක. සම්පූර්ණ රවුම් දේ දුන්නත් මීට කලින් ඔයාලා දැකලා තියෙනවද? කවුද බලන්නකො මේ හැංගිලා ඉන්නේ? දන්නවනම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාලා. මේ ලෝකේ ඉන්නේ වෙනස් විදිහට හිතන මිනිස්සු. එහෙම කෙනෙක්ට ආපු තවත් අපූර්ව අදහසක් තමයි මේක. බලන්නකො මේ පුද්ගලයා තුඩ කැඩිච්ච පැන්සල උල් කරන්න හදාගෙන තියෙන භාණ්ඩේ. විකාරයි වගේ නේද? ගන්නවනම් මෙන්න සපත්තු. ගලේ ගහලවත් කඩන්න බෑ ඉතින්. සුපිරි නේද? මේ වගේ දෙකක් ඔයාලටත් තියෙනවා නම් කකුල් එක පරිස්සම් ඉතින්. අපි පොඩි කාලේ සෙල්ලම් කරපු ටීක් බෝල මතකද ඔයාලට? මේ තියෙන්නේ ඒවා හදන විදිහ. මේ මැෂින් එකෙන් තමයි ඒවා කැරකිලා බෝල විදිහට හැදිලා ඉන්නේ. කොහොමද කැපිල්ල? ඇඟිල්ලක් එහෙම අහුනොත් ඉතින් සෝරිම තමයි. සැකටරියකින් මෙච්චර හොන්තර ගහක් කපනවා දැකලා තිබුණාද ඔයාලා? හයි ප්‍රෙෂර් වෝටර් එකකින් පාර හොදනවා දැකලා තිබුණාද? බලන්නකෝ එනම් මේකත්. ලී කොටේ කැපෙනෝ මැෂින් එකෙන් අපූරුවටම. වඩුවන්ට නම් ඉතින් වැඩ නැති වෙන්නයි යන්නේ. මේ මිනිස්සයා මේ දඟලකින් නේද ගහ කපන්න හදන්නේ. පුළුවන් වේද ගහ දෙකටම කපා ගන්න? බලමුකෝ අපි. අපෝ ඉතින් ගහ දෙකටම කැපුණා නේද? දැකලා තියෙනවද මෙහෙම ප්ලේන් කරනවා ඔයාලා? කලින් දැකලා තියෙනවද බලන්නකො මේ වගේ පැකින් කරන විදිහක්? ඕනම ලොකු දෙයක් වුණත් පැක් කරන්න හරිම ලේසි. දැන් නම් ඉතින් කෑම හදන එක හරිම ලේසි වැඩක්. මේ වීඩියෝ එක බැලුවහම ඔයාලට උනත් ඒක තේරෙනවා. බෝනික්කන්ගේ කොණ්ඩේ හදන විදිය මීට කලින් දැකලා තිබුණේ නෑ නේද? බලන්නකෝ. බලන් ඉන්න තාස හිතෙනව නේද කියලා. හදන්න අවුරුදු ගාණක් ගියාට කඩන්න යන්නේ තත්පර ගාණක් යාළුවනේ. මාළුවෙක් නේද මේ උඩින් යන්නේ? මේක සෙල්ලම් බඩුවක්. රිමෝට් කන්ට්‍රෝල් එකක් ආධාරයෙන් තමයි මේක උඩ යන්නේ. මීට වඩා ඉක්මනින් මැම්මක් බඳින මිනිස්සෙක් දැක්කොත් අපිට කියන්න ඕනේ හොඳද? අපොයි දෙයියනේ. මොකද්ද මේ බීම? දන්න කවුරු හරි ඉන්නවනම් පහලින් කමෙන්ට් එකක් දාන්න. තවත් ඒ වගේම 아무තු කෑමක් බලමුද? රට කජු බදිනවා වගේ පේනට අන්තිමට ඉන්නේ නම් පපඩමක් වගේ මොකක්ද එකක්. බලන්නකො මේ මැෂින් එකෙන් මස් ගහනට කැපෙන අපූරුව. බලන් ඉන්නත් ආසයි නේද? බලන්නකො මේ පළතුරු පැක් කරන විදිහ. වැකුම් එකෙන් වාතය අයින් කරන නිසා සෑහෙන කාලයක් නරක් නොවි තියාගන්නත් පුළුවන්.
වාව්! බලන්නකො මේ මැෂින් එකෙන් උග්ගස් කැපෙන අපූරුව. අතක් එහෙම ගියොත් ඉතින් කෑලි තමා. බලන්නකො මේ පුද්ගලයා බෝතල් ටික සීල් කරන ලස්සන. මාරම ගති නේද? පබළු මාල දැක්කට මෙච්චර ඉක්මනට පබළු වමුණනවා දැකලා තිබුණේ නෑනේ ඔයාලා. බලන්නකො මේ මෙමෝ පෑඩ් එක. මේකේ තියෙන කොළ ටික කඩාගෙන යනකොට පැන්ඩ කෙනෙක් මතුවෙනවා. මේ වගේ වෙනස්ම විදිහට හදපු විවිධ මෙමෝ පෑඩ් තියෙනවා. මේ මිනිස්සයා මේ මොකද කරන්න හදන්නේ? පඩි පෙළ බහින්න කියාපු භාණ්ඩයක් තමා නේද? දැකලා තියෙනවද බලන්නකො මිනි ට්‍රැකර් නැත්තම් පොඩි රතිඤ්ඤා. මේවා අපේ රටේ නම් වැඩි භාවිතා වෙන්නේ නැහැ. ඒ වුණාට චීනයේ ජපානයේ වගේ මේවා භාවිතා වෙනවා. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්න. වීඩියෝ එකට ලයික් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලට සුබ දවසක්.